ආයිබෝවන් සියලුම දෙනාට මගේ ගෙත්තම channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ ලස්සන බෑග් එක ගොතාගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ වටිනා නිර්මාණ ඉදිරියටත් ගේනවා. අපි බලමු මේ බෑග් එක ගොතාගන්නේ කොහොමද කියලා. ඔයාලා මේ බෑග් එක ගොතනකොට පුළුවන් තරම් එක සමාන ප්‍රමාණයක් තියෙන යාන් ගන්න. size එක එකම සමාන වෙන්න ඕනේ. නැත්නම් මේ බෑග් එක වෙනස් වෙනවා. ඒකින්ද යාන් ගන්නකොට size එක එකම විදිහට තියෙන යාන් ගන්න බලන්න. අපි බලමු කොහොමද මේක ගොතන්නේ කියලා. මුලින්ම අපි chain 45ක් ගොතා ගන්න ඕනේ. chain 45ක් ගොතන්න. 1යි 2යි 3යි 4යි මේ විදිහට chain 45ක් ගොතන්න. chain 45ක් ගොතාගෙන ඉවර වෙලා මෙන්න මේ දෙවෙනි chain එකට එක දෙපට පිරවිල්ලයි ඊළඟ එකට එක දෙපට පිරවිල්ලයි. දැන් මෙතෙන්ට chain එකක් ගොතනවා. මෙතන යට එක chain එකක් skip කරනවා. නැවත එක දෙපට පිරවිල්ලයි ඊළඟ එකටත් එක දෙපට පිරවිල්ලයි chain එකයි. දැන් නැවතත් එකක් skip කරනවා. ඊළඟ එකට එක දෙපට පිරවිල්ලයි නැවතත් එක දෙපට පිරවිල්ලයි chain එකයි. එකක් skip කරන්න දෙපට පිරවිලි දෙකක් ගොතන්න chain එකක් ගොතන්න එකක් skip කරන්න දෙපට පිරවිලි දෙකක් ගොතන්න chain එකක් ගොතන්න. මේ රටාවට මේ පේලිය අවසාන වෙනකම්ම ගොතා ගන්න. දැන් මම මේ රටාවට මේ පේලිය අවසාන වෙනකම්ම ගොතා ගත්තා. chain 3ක් ගොතනවා. chain 3ක් ගොතලා අනිත් පැත්ත හරවා ගන්නවා. හරවාගෙන මෙන්න මේ පළවෙනි දෙපට පිරවිලි දෙකත් එක්ක තියෙන මෙන්න මේ chain එකේ space එකට මම නැවත දෙපට පිරවිල්ලක් කරගන්නවා. කරගෙන මෙන්න මේ පළවෙනි chain එකට puff stitch එකක් කරගන්න යන්නේ. මේ විදිහට කටුවේ පටලලා ගන්නවා. ඇතුලෙන් දානවා 1යි. නැවත කටුවේ පටලලා ගන්නවා. ඇතුලෙන් දානවා 2යි. නැවත කටුවේ පටලලා ගන්නවා. ඇතුලෙන් දාලා ගන්නවා 3යි. දැන් මේ loop ඔක්කොම අතරින් කටුව අරන් එනවා මේ විදිහට. අවසාන loop එක ඉතුරු කරලා මේ විදිහට කටුව එළියට ගන්නවා. දැන් නැවතත් මේ loop දෙකම අතරින් මම කටුව ගේනවා. මේ විදිහට තමයි පළවෙනි puff stitch එක මම ගොතාගත්තේ. දැන් නැවතත් ඊළඟට තියෙන chain එකේ space එකට දෙපට පිරවිල්ලක් ගොතා ගන්නවා. ගොතාගෙන මෙන්න මේ පළවෙනි puff එක ගොතාගත්ත chain එකේ ඉඳලා chain දෙකක් ඇරලා ඊළඟට තියෙන chain එකට තමයි ඊළඟ puff එක මම ගොතන්නේ. මේ විදිහට කටුව පටලලා ගත්තා. ඇතුලෙන් යවුවා. නැවත එළියට ගත්තා. 1යි. නැවත පටලලා ගත්තා. ඇතුලෙන් යවුවා. යන්න කැදලා ගත්තා. 2යි. නැවත පටලලා ගත්තා. ඇතුලෙන් යවුවා. යන්න කැදලා එළියට ගත්තා. 3යි. දැන් මේ loop ඔක්කොම ඇතුලෙන් කටුව අරන් යනවා. අරන් ඇවිත් අවසාන loop එක ඉතුරු කරනවා. දැන් මේ loop දෙකම ඇතුලෙන් කටුව ගේනවා. මේම තමයි දෙවෙනි puff එක මම ගොතාගත්තේ. දැන් බලමු ඊළඟ එක ගොතාගන්නේ කොහොමද කියලා. දැන් මම ඊළඟ puff එක ගොතන්න මේ විදිහට chain එකේ space එකට එක දෙපට පිරවිල්ලක් කරගන්නවා. කරගෙන මේ puff එක ගොතපු තැන ඉඳලා chain දෙකක් අරිනවා. මෙතන ඇරියා. මෙතන chain එක ඇරියා. මෙන්න මේ ඊළඟ එකට තමයි puff එක කරගන්න ඕනේ. කටුව පටලලා ගන්නවා 1යි. නැවත කටුව පටලලා ගන්නවා. ඇතුලෙන් යවනවා. ඇදලා ගන්නවා 2යි. නැවත කටුව පටලලා ගන්නවා. ඇතුලෙන් යවනවා. ඇදලා ගන්නවා 3යි. දැන් මේ loop ඔක්කොම අතරින් ගේනවා. අවසාන loop එක ඉතුරු කරනවා. අවසාන loop එක ඉතුරු කරලා මේ loop දෙකම ඇතුලෙන් නැවත යාන් එක ගේනවා. මේ විදිහට තමයි අපි puff stitch කරගන්න ඕනේ. දැන් නැවතත් ඊළඟට තියෙන මෙන්න මේ chain එකේ space එකට දෙපට පිරවිල්ලක් කරලා මෙන්න මෙතෙන්ට puff එක කරගන්න. මෙතන ඉඳලා දෙකක් ඇරලා ඊළඟ එකට puff එක කරගන්න. ඒ විදිහට මේ පේලිය අවසාන වෙනකම් puff stitch ගොතා ගන්න. දැන් මම මේ පේලිය අවසාන වෙනකම්ම puff stitch ගොතලා ඉවරයි. අවසාන එක ගොතන්න යන්නේ. අවසාන එක මෙන්න මෙතෙන්ට දෙපට පිරවිල්ලක් කරගන්නවා. කරගෙන මෙතන ඉඳලා දෙකක් අයින් කරලා ඊළඟ chain එකට තමයි puff stitch එක කරගන්න ඕනේ. 1යි 2යි 3යි. දැන් මේ loop ඔක්කොම අතරින් ගෙනාවා.
එක ලූප් එකක් ඉතුරු කෙරුවා. දැන් මේ ලූප් දෙකම අතරින් ගෙනත් මෙතෙන්ට චේන් 3ක් ගොතා ගන්නවා. දැන් මට පෆ් ස්ටිච් ආවා 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 පෆ් ස්ටිච් 15ක් ආවා. මං චේන් 45 ඉන්න ගෙතුවේ. චේන් 45ට පෆ් ස්ටිච් 15ක් ඉන්න ඕනේ. චේන් 54ක් ගෙතුවොත් පෆ් ස්ටිච් 18ක් එන්න ඕනි. ඔයාලට කැමති ප්‍රමාණයට චේන් ගොතා ගන්න. දැන් බලමු ඊළඟ පේලිය ගොතන්නේ කොහොමද කියලා. ඊළඟ පේලියේදී මම පාට මාරු කරනවා. දැන් මම යාන් එක කට් කරලා අනිත් පැත්ත හරව ගන්නවා. මෙතන චේන් 3ක් ගොතලානේ තියෙන්නේ. දැන් මෙන්න මේ අලුත් පාට සම්බන්ධ කරන්නේ අපි දෙපට පිරවිල්ලක් කරගන්න ඕනේ. මෙන්න මේ මෙතන තියෙන පළවෙනි මේ ස්පේස් එකට මේ පෆ් ස්ටිච් දෙක අතර තියෙන ස්පේස් එකට මේ විදිහට දෙපට පිරවිල්ලක් කරගන්න ගමන් තමයි මම මේ අලුත් පාට සම්බන්ධ කරන්නේ. මේ විදිහට සම්බන්ධ කරගෙන මම මෙතනින් මේ විදිහට ගැට ගසා ගන්නවා. හැම පේලියකදීම මේ දේ කරන්න ඔයාලා. ඊට පස්සේ දැන් පළවෙනි පෆ් එක ගොතන්නේ අපි මෙන්න මෙතෙන්ට. පළවෙනි පෆ් එක අපි එතෙන්ට ගොතා ගන්න ඕනේ. මේ විදිහට යාන් එක පටලා ගත්තා. ඇතුලෙන් දැම්මා. එළියට අරන් ආවා 1යි. නැවත යාන් එක පැටලුවා. ඇතුලෙන් දැම්මා. එළියට ගත්තා 2යි. නැවත යාන් එක පැටලුවා. ඇතුලෙන් දැම්මා. එළියට ගත්තා 3යි. දැන් මේ ලූප් ඔක්කොම අතරින් ගේනවා. අවසාන ලූප් එක ඉතුරු කරගන්නවා. මේ ලූප් දෙකම අතරින් ගේනවා මේ විදිහට. ඊළඟ දෙපට පිරවිල්ල කරගන්න ඕනේ. ඊළඟට තියෙන පෆ් ස්ටිච් දෙක අතරට මෙන්න මේ ස්පේස් එකට දෙපට පිරවිල්ලක් කරගත්තා. ඊළඟට තියෙන පෆ් ස්ටිච් එක ගොතන්න ඕනේ. අපි මෙන්න මේ දෙපට පිරවිල්ල කරගත්ත ස්පේස් එකට. කලින් සැරේදී දෙපට පිරවිල්ල කරගත්ත මෙන්න මේ ස්පේස් එකට තමයි පෆ් ස්ටිච් එක ගොතන්න ඕනේ. 1යි 2යි 3යි. මේ ලූප් ඔක්කොම ඇතුලෙන් ගේන්න අවසාන ලූප් එක ඉතුරු කරන්න. දැන් මේ ලූප් දෙකම ඇතුලෙන් ගේන්න. මේ විදිහට. දැන් නැවතත් ඊළඟ දෙපට පිරවිල්ල කරගන්න ඕනේ මේ පෆ් ස්ටිච් දෙක අතර තියෙන මෙන්න මේ ස්පේස් එකට. දැන් අපි පෆ් ස්ටිච් එක ගොතා ගන්න ඕනේ කලින් සැරේදී දෙපට පිරවිල්ල ගොතාගත්ත ස්පේස් එකට. මෙන්න මෙතන. 1යි 2යි 3යි. ලූප් ඔක්කොම අතරින් ගේන්න. අවසාන ලූප් එක ඉතුරු කරන්න. දැන් මේ ලූප් දෙකම අතරින් ගේන්න. මේ විදිහට මේ පේලිය අවසාන වෙනකම්ම ගොතා ගන්න ඕනේ. ඊළඟට චේන් 3ක් ගොතන්න අනිත් පැත්ත හරව ගන්න. මේ පේලිය ගොතාගත්ත විදිහටම ඔයාලා කැමති පාටක් දාලා ගොතා ගන්න. මේ විදිහට පේලි 8ක් ගොතන්න ඕනේ. මම දැන් පේලි 8ම ගොතලා ඉවරයි. අවසාන යාන් එක කට් කරලා මෙතන චේන් එකක් දාලා මේ විදිහට අවසන් කරනවා. දැන් මං හොඳ පිට පැත්ත හරව ගන්නවා මේක. මේ විදිහට හොඳ පිට පැත්තේ ඔයාලා කැමති මුල්ලකින් මේ මුළු හතරේ කැමති මුල්ලකින් ගොතන්න පටන් ගන්න පුළුවන්. මම මෙතනින් පටන් ගන්නවා. දැන් මම මෙතෙන්ට මේ විදිහට යාන් එක සම්බන්ධ කරනවා. චේන් එකක් දාලා මෙතන මුල්ලක් නිසා මම තව දෙපට පිරවිල්ලක් එතෙන්ට කරගන්නවා. මේ විදිහට කරගෙන මෙන්න මේ දිගින් අඩු පැත්තේ සයිඩ් දෙකට මම දෙපට පිරවිලි දෙක ගානේ ගොතනවා. හැම තැනටම මම දෙපට පිරවිලි දෙක ගානේ ගොතනවා. මෙතෙන්ට 2යි මේ විදිහට ඊළඟට තියෙන මෙන්න මෙතෙන්ටත් 2යි ඊළඟට තියෙන තැනටත් 2යි මේ විදිහට මේ පේලිය අවසාන වෙනකම්ම දෙපට පිරවිලි දෙක ගානේ ගොතන්න. මේ මම ගොතන්නේ දිගින් අඩු පැත්ත. දෙක ගානේ ගොතනවා මෙතන අවසාන වෙනකම්ම. ඒ පේලිය අවසාන වෙනකම්ම දෙපට පිරවිලි දෙක ගානේ ගෙතුවා. මම මේ මුල්ලටත් දෙපට පිරවිලි දෙකක් ගොතනවා. ගොතලා දැන් දිගින් වැඩි පැත්ත ගොතන්න යන්නේ. දිගින් වැඩි පැත්ත මම මේ තියෙන හැම චේන් එකටම
එකකට එක ගානේ ගොතනවා. මේ විදිහට දෙපට පිරිවිලි එකකට එක ගානේ ගොතාගෙන යන්න අවසාන වෙනකම්ම. එකකට එක ගානේ දෙපට පිරිවිලි ගෙතුවා. දැන් මේ මුල්ලට නැවතත් මම දෙපට පිරිවිලි දෙකක් ගොතනවා. ගොතලා දැන් නැවතත් තියෙන්නේ දිගින් අඩු පැත්තක්. එතෙන්ටත් දෙක ගානේ ගොතාගෙන යන්න ඕනි. එකකට දෙක ගානේ අවසාන වෙනකම්ම කලින් මේ විදිහට තමයි අපි මේ පැත්ත කරේ. ඒ විදිහටම මේ පැත්තත් ගොතා ගන්න. දැන් මං ඒ පේලියත් ගොතලා ඉවරයි. ඔයාලට පේනවා ඇති මම මේ දිගින් අඩු පැත්තට ගොතනකොට ගොතන්නේ මේ පෆ් ස්ටිච් දෙකක් අතර. මේ දෙක අතර මෙතන ගෙතුවා, මේ දෙක අතර මෙතන ගෙතුවා, මේ දෙක අතර මෙතන ගෙතුවා. ඒ විදිහට තමයි අපි මේ දිගින් අඩු පැත්ත ගොතද්දි ගොතා ගන්න ඕනේ. දැන් නැවතත් මේ මුල්ලට අපි දෙකක් ගොතා ගන්න ඕනේ. දෙකක් ගොතලා දැන් නැවත තියෙන්නේ දිගින් වැඩි පැත්තක්. ඒ පැත්තට අපි එකකට එක ගානේ තමයි ගොතාන යන්නේ. මේ විදිහට එකකට එක ගානේ ගොතාගෙන යන්න අවසාන වෙනකම්ම වටේටම ගොතාගෙන ඉවර වෙලා දැන් අපි මේක සම්බන්ධ කරන්නේ පළවෙනි චේන් එකේ බෑක් ලූප් එකට මේ විදිහට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්නවා. දැන් නැවතත් හැම චේන් එකකම බෑක් ලූප් එකට මේ විදිහට ලිස්සා හැරීම් කරගන්න ඕනේ. මේ වටේටම අපි බෑක් ලූප් එකට මේ විදිහට ලිස්සා හැරීම් කරගන්න ඕනේ. හැම චේන් එකටම කරගන්න බෑක් ලූප් එකෙන් වටේටම ලිස්සා හැරීම් කරගෙන ඉවරයි. දැන් යාන් එක කට් කරලා ඇදලා අරගෙන පළවෙනි චේන් එකේ පිටුපසින් දාලා යාන් එක පිටුපසට ඇදලා ගන්නවා. ඇදලා අරගෙන මෙන්න මේ අවසානට ගොතාගත්ත චේන් එකේ බෑක් ලූප් එකෙන් දාලා නැවත යාන් එක පිටුපසට අරන් සංගව ගන්න. දැන් අපි බලමු සයිඩ් කොටස් දෙක ගොතාගන්නේ කොහොමද කියලා. චේන් 6ක් ගොතා ගන්න. චේන් 6ක් ගොතාගෙන දෙවෙනි චේන් එකේ ඉඳලා එකකට එක ගානේ දෙපට පෙරවිලි ගොතා ගන්න. දෙපට පෙරවිලි ගොතාගෙන චේන් එකක් දාලා අනිත් පැත්ත හරවා ගන්න මේ විදිහට. හරවාගෙන දැන් නැවතත් එකකට එක ගානේ මේ පෙළිය අවසන් වෙනකන් දෙපට පෙරවිලි ගොතා ගන්න. චේන් එකක් දාන්න අනිත් පැත්ත හරවා ගන්න. දෙපට පෙරවිලි ගොතා ගන්න. මේ විදිහට ඔයාලගේ බෑග් එකේ අවශ්‍ය උස ප්‍රමාණයට ගොතා ගන්න. මම පේලි 5ක් ගොතා ගත්තා. මට පේලි 5ක් ඇති වුණා. දැන් බෑග් එක අරගෙන කැමැති මුල්ලකින් තියාගන්න. අපි සම්බන්ධ කරන්න ඕනේ මෙන්න මේ ඇතුලෙන් ගෙතිලා ගිහින් තියෙන්නේ චේන් පේලියක්. අන්න ඒක තමයි සම්බන්ධ කරන්න ඕනේ. මේ විදිහට බෑග් එකේ චේන් එක ඇතුලෙන් දැම්මා. යාන් එක ඇදලා ගත්තා. සයිඩ් කොටසේ චේන් එක ඇතුලෙන් යාන් එක ඇදලා ගත්තා. ලිස්සා හැරීමක් කරගත්තා. නැවත සයිඩ් කොටසෙන් දැම්මා. බෑග් එක ඇතුලෙන් දැම්මා. මේ දෙකම ඇතුලෙන් යාන් එක ඇදලා ගත්තා. ලිස්සා හැරීමක් කරගත්තා. නැවත සයිඩ් කොටසේ ඇතුලෙන් දැම්මා. බෑග් එකේ ඇතුලෙන් දැම්මා. මේ දෙකම ඇතුලෙන් යාන් එක ඇදලා අරගෙන ලිස්සා හැරීමක් කරගන්නවා. මේ විදිහට මේ වටේටම ලිස්සා හැරීම් කරගන්න ඕනේ. සයිඩ් කොටස ලිස්සා හැරීම් වලින් වටේටම සම්බන්ධ කරගත්තා. යාන් එක කට් කරලා මේ විදිහට ඇදලා අරගෙන ඇතුල් පැත්තට නැවත ඇදලා අරගෙන යාන් එක සංගව ගන්න පුළුවන්. මේ විදිහටම කොටසක් ගොතලා මේ සයිඩ් එකටත් ලිස්සා හැරීම් වලින් යාන් එකෙන් අල්ලගන්න. ලිස්සා හැරීම් වලින් තමයි අපි සම්බන්ධ කරගන්න ඕනේ. දැන් මම ලොක් එක සෙට් කරගන්න යන්නේ. මේ විදිහට යාන් කොටස් 4ක් ගන්නවා. මේ වගේ පටි 4ක් අරගෙන ලොක් එක පිටුපසින් තියලා මේ විදිහට මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා ලොක් එකට. පිටුපසට දාන්න පුළුවන්. ඒක මේ විදිහට දාලා දැන් අර පටි 4 හොඳට තද කරගන්න. මේ විදිහට දාලා තද කරලා මෙන්න මෙහෙම මේ කෑලි දෙකෙන් තද කරගන්න පුළුවන්. දැන් ඔයාලා මේ ලොක් එක ඔයාලට අවශ්‍ය තැනට තියන්න.
තියලා මෙන්න මේ පටි ඇතුළට ඇදලා ගන්න. ඇදලා අරගෙන ඇතුලෙන් ගැට ගසා ගන්න. මේ ලොක් එක අල්ලගන්නේ කොහොමද කියලා මම කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා බලන්න. ඊට පස්සේ ලොක් එකේ උඩ කොටස මෙන්න මේ කොටස ඈඩ් කරලා මෙතනට තියලා තද කරපුවාම සෙට් කරගන්න පුළුවන්. දැන් මම මෙතන උඩට පටියක් නිර්මාණය කරගන්නවා. අපි බලමු කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. මම මෙන්න මෙතන තුර ප්‍රමාණය අනුව තමයි චේන් ගාන ගත්තේ. මට චේන් 16ක් ඕනේ වුණා. ඔයාලගේ බෑග් එකේ ප්‍රමාණයට චේන් ගාන ගන්න. දැන් මම දෙවෙනි චේන් එකේ ඉඳලා එකකට එක ගානේ දෙපට පෙවිලි ගොතා ගන්නවා මේ පෙවිලිය අවසාන වෙනකම්ම. ඒ පෙවිලිය අවසාන වෙනකන් එකකට එක ගානේ දෙපට පෙවිලි ගොතා ගත්තා. දැන් චේන් එකක් ගොතලා අනිත් පැත්ත හරවලා නැවතත් එකකට එක ගානේ දෙපට පෙවිලි ගොතාගෙන යන්න. ඉන්පස්සේ චේන් එකක් ගොතන්න අනිත් පැත්ත හරවන්න දෙපට පෙවිලි ගොතාගෙන යන්න. මේ විදිහට ඔයාලට ඒ හැන්ඩල් එකේ අවශ්‍ය පෙවිලි ප්‍රමාණය ගොතා ගන්න. මම පේලි 4ක් ගෙතුවා. මට පේලි 4ක් ඇත්තේ වුණා. දැන් මම මේක මේ විදිහට දෙකට නමනවා. දෙකට නමලා මේ කොටස් දෙක සම්බන්ධ කරගන්න ඕනේ ලිස්සා හැරීම් වලින්. මේ පැත්තෙන් දැම්මා, මේ පැත්තෙන් දැම්මා. මේ ඔක්කොම ඇතුලෙන් යාන් එක ගෙනාවා. නැවත මේ පැත්තෙන් දැම්මා, මේ පැත්තෙන් දැම්මා. මේ ඔක්කොම ඇතුලෙන් යාන් එක ගෙනාවා. නැවත මේ පැත්තෙන් දැම්මා, මේ පැත්තෙන් දැම්මා. මේ ඔක්කොම ඇතුලෙන් යාන් එක ගෙනාවා. මේ පැත්තෙන් දැම්මා, මේ පැත්තෙන් දැම්මා. මේ ඔක්කොම ඇතුලෙන් යාන් එක ගෙනා. මේ විදිහට අවසාන වෙනකම්ම සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් මේ කාදුව කොටස බෑග් එකේ අවශ්‍ය තැනට තියලා මෙන්න මේ වගේ අරින්න පුළුවන් කෑල්ලකින් කාදුවට ඉස්සලා සම්බන්ධ කරන්න. ඊට පස්සේ මේකම මේ විදිහට ඇරලා බෑග් එකට සම්බන්ධ කරන්න. දැන් මේකම මේ විදිහට තියලා බෑග් එකට සම්බන්ධ කරගන්න. මම දැන් බෑග් එක ගොතාන ඉවරයි. මම චේන් එක භාගයක් දාලා භාගයක් හැන්ඩල් එක ගොතාගෙන දානවා. බලමු ඒ කාදුව ගොතාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම චේන් 3ක් ගොතා ගන්නවා. චේන් 3ක් ගොතාගෙන මේ විදිහට කටුවේ යාන් එක පටලාගෙන පළවෙනි චේන් එක ඇතුලෙන් දාලා එළියට අරගෙන පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. ඊළඟ ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. ඊළඟට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ලූප් දෙකක් නිර්මාණය වෙලා තියෙනවා. මම ඒ ලූප් දෙකම ඇතුලෙන් කටුව දාලා නැවත යාන් එක ඇදලා ගන්නවා. මේ විදිහට ඊට පස්සේ ඊළඟ ලූප් දෙක ඇතුළෙනුත් ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති නැවත මෙතන ලූප් දෙකක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ ලූප් දෙකම ඇතුලෙන් කටුව දානවා. යාන් එක පටලගෙන පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. ඊළඟ ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. දැන් නැවතත් මෙතන ලූප් දෙකක් නිර්මාණය වෙලා තියෙනවා. මේ විදිහට කටුව දාලා පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. ඊළඟ ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. දැන් නැවතත් ලූප් දෙකක් නිර්මාණය වෙලා තියෙනවා. මේ විදිහට කටුව ඇතුලෙන් දාලා පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. ඊළඟ ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේ කාදුව ගොතා ගන්න පුළුවන්. දැන් මම සම්පූර්ණයෙන්ම බෑග් එක නිර්මාණය කරගෙන ඉවරයි. කාදුව විදිහට චේන් එකෙන් භාගයක් දාගෙන ගොතලා භාගයක් තමයි දාගත්තේ. මේ විදිහට අසල් දෙකකුත් යොදාගත්තා. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ ඉදිරියටත් කියලා දෙනවා. මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම